මේ වගේ නිදන් කඩපු තැන් තියෙන නිසා තමයි. මේ ආයුබෝවන්, ඔයගොල්ලන්ට සුබ දවසක්. මේ අද අපි බලන්න යන්නේ මේ ලොකු ඇලක්. මේ එහෙනම් අපි ඒ ඇල බලමු වීඩියෝ එකේදී. එහෙනම් අපි වීඩියෝ එකට යමු. අපි මේ වැව ගාවටම මේ ඇවිල්ලා තියෙන්නේ. මේ මෙතන තමයි ලොකුම දිය ඇළ තියෙන්නේ. අපි දැන් එතනට මේ යන්. ඔන්න අපි කියපු ඇළට ආවා. මේ බලන්නකො මේ දිය ඇළ කොච්චර ලස්සනද කියලා. මේ දොළ ගල් තලාව මතින් තමයි ගලාගෙන යන්නේ. ඒක නිසා ඔයගොල්ලන්ට දිය ඇලි රාශියක්ම බලා ගන්න පුළුවන්. අපි මේ කොටේ පෙරළලා බලමු පහළට කොහොමද යන්නේ කියලා. බලන්න යාළුවනේ ලංකාවේ සැඟවුණු තැන්වල තියෙන ලස්සන. මේ වගේ නිදන් කඩපු තැන් තියෙන නිසා තමයි මේකට මිනිස්සු නිදන් ඇල්ලේ කියලා කියන්නේ. මේ දිය ඇල්ලේ මෙතන තමයි සැඩ පහර වැඩිම තැන. හරි යාළුවනේ, අද අපේ වීඩියෝ එක ඉවරයි. තව අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයගොල්ලන්ට සුබ දවසක්.